සුබ සන්ධ්‍යාවක් වේවා. ගරු විදුහල්පතිතුමන්ගෙන්ද ගුරු මහතුන් සහ ආදරණීය මිතුරන්ගෙන්ද දෙමාපියන්ගෙන්ද අවසරයි. අද අප මෙතැනට රැස් වෙලා ඉන්නේ ස්තුති කර සමුගන්නයි. අපේ ඉංග්‍රීසි ගුරුතුමිය වන ශාමලී ගුරුතුමිය අද ඉඳන් අපේ පාසලෙන් වෙන් වෙලා වෙනත් පාසලකට යනවා වැඩ බාර ගන්න. අපිට තවමත් මතකයි ඉංග්‍රීසි විෂය කියන්නේ අමාරුම විෂය වන කාලේ ශාමලී ටීචර් අපේ පන්තියට ඇවිල්ලා කළු ලෑල්ලේ ලොකු අකුරෙන් ලිව්වා "You can speak" කියලා. ග්‍රැමර් වැරදුනාට බැන්නේ නෑ. Mistakes are proof that you're trying කියලා හිනා වෙලා ආයෙත් නොතේරෙන වචන සහ පාඩම් අපිට ඉතාමත් සරලව කෙටියෙන් ඉගැන්නුවා. ටීචර් අපිට දීපු "never give up" කියන වාක්‍ය අපි කවදාවත් අමතක කරන්නේ නෑ. ටීචර් යන අලුත් ඉස්කෝලේ දරුවනුත් හරිම වාසනාවන්තයි. ඒ අයටත් ටීචර් "you can do it" කියලා කියා දේවි. එදා ටීචර් අපිට කියලා දීපු වචන නිසා අපි රටට ලෝකෙට හරි ආඩම්බරෙන් අද කතා කරනවා. බොහොම ස්තුතියි..